ශ්‍රී ලංකා YouTube channel එකේ Phi Phi Island vlog series එකේ තුන්වෙනි සහ අවසාන vlog එකත් එක්ක ආදරණ එකතු කරගන්න හැමෝම මේ Phi Phi Island videos තුනෙන් මම පෞද්ගලිකව ගොඩක් ආස වීඩියෝ එකක් තමයි තුන්වෙනි වීඩියෝ එක. හේතුව Phi Phi Don නැත්තම් මායා බේ කියලා කියන්නේ ගොඩක් ලස්සන තැනක්. Phi Phi Don යන විදිහ කිව්වොත් අනිවාර්යෙන් ඕගොල්ලෝ බෝට් එකක් රෙන්ට් කරන්න මෙතනට යන්න. බෝට් එක සිලෙක්ට් කරනකොට ඔයගලන්ට ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. එකක් තමයි ලොන්గ్ ටේල් බෝට් එක, අනිත් එක තමයි ස්පීඩ් බෝට් එක. ස්පීඩ් බෝට් මොකක්ද කියන්නේ කියලා ඔයගලන්ට වීඩියෝ එක බලද්දි තේරෙයි. ලොන්గ్ ටේල් බෝට් එක ඔයගලන්ට වීඩියෝ පුරාම දකින්න හම්බ වෙන හේතුව අපි තෝරගත්තේ ලොන්గ్ ටේල් බෝට් එක. අපි ෆාස්ට් බෝට් එකට ගියපු නැති හේතු කීපයක් තියෙනවා. ෆාස්ට් බෝට් එක ඇත්තටම කියන්න ඕන නමෙන් ඔයගලන්ට තේරෙනවා ඒක ස්පීඩ් බෝට් එකක්. එතන ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා. හැබැයි මේ ෆාස්ට් බෝට් එක නැත්නම් ස්පීඩ් බෝට් එක එකපාර 20 දෙනෙක් විතර යනවා. ගොඩක් වෙලාවට ඔයගලන් ගෲප් එකෙන් පිටාය ගොඩක් ඔගොල්ලොත් එක්ක යනවා. වෙන රටකට ගියාම අලුත් අයව අඳුරගන්න ලැබීම ඇත්තටම ගොඩක් හොඳ එක්ස්පීරියන්ස් එකක්. හැබැයි මේ බෝට් ට්‍රිප් එකේදී වෙන්නේ මේක ෂෙඩියුල් ට්‍රිප් එකක්. ඔයගලන්ට ඕන විදිහට වෙනස් කරන්න බෑ. ඔයගලන්ට යන්න ඕන වෙන තැනක් තිබුණොත් එහෙම ඒක වෙනස් කරලා යන්න බෑ. හේතුව තමයි මේ මෙතන ඔයගලන් ගෲප් එකෙන් පිට ගොඩක් අය ඉන්නවා. අනිත් හේතුව තමයි ඔයගොල්ලෝ දැන් මේ වීඩියෝ එකේ දැකලා ඇති ලොන්గ్ ටේල් බෝට් එක කියලා කියන්නේ තායිලන්ඩ් වලට අයිකනික් බෝට් එක. ඒක ඇත්තටම ෆොටෝස් වලත් ගොඩක් ලස්සනයි. ඒ හින්දා අපි ලොන්గ్ ටේල් බෝට් එක තෝරගත්තා. අනිත් කියන්න ඕන වැදගත් දේ තමයි බෝට් එක සිලෙක්ට් කරන වෙලාව. ඔයගොල්ලෝ ටොන්සයිපි එකේ Phi Phi Island එකට අඩිය තියපු වෙලාවෙ ඉඳලා ඔයගොල්ලන්ට ගොඩක් බෝට් සප්ලයර්ස් ලාවිලා කතා කරයි. මෙතන ඉන්න ගොඩක් අය ෆාස්ට් බෝට් සප්ලයර්ස් ලා නැත්නම් ස්පීඩ් බෝට් සප්ලයර්ස් ලා. අයිලන්ඩ් එකට ආපු ගමන්ම බෝට් එකක් හොයාගන්න බැරි වෙයි, බෝට්ස් ෆුල් වෙයි වගේ දෙයක් හිතලා එකපාරට බෝට් එකක් සිලෙක්ට් කරන්න එපා. ඔයාගේ හොටෙල් එකට චෙක් ඉන් වෙලා ඊට පස්සේ පොඩ්ඩක් අයිලන්ඩ් එකේ ඇවිදින්න. ෂොප්ස් ටිකකට ගිහලා කතා කරලා බලන්න. මිනිස්සුන් අඳුර ගන්න මිනිස්සුත් එක්ක කතා කරන්න. ඕගලන්ට ඒ වෙලාවට හොයාගන්න පුළුවන් වෙයි අඩු ගානට බෝට්ස් දෙන අය. විශේෂයෙන්ම ගොඩක් රෑ වුණාට පස්සේ ගොඩක් බෝට් සප්ලයර්ස්ලා ඉන්නවා. ඒගොල්ලෝ අඩු ගානට බෝට් එක දෙන්න උත්සාහ කරනවා. එනිසා අයිලන්ඩ් එකට අඩිය තියපු ගමන්ම බෝට් එකක් සිලෙක්ට් කරන්න try කරන්න එපා. මේ ට්‍රිප් එකේ මේන් ඇට්‍රැක්ෂන් එක උනේ මායා බේ. ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට දන්නේ නැති මායා බේ 2021 වෙනකම් වහලා තියෙන්නේ. මායා බේ වහන්න හේතු වෙලා තියෙන්නේ ඉතා විශාල පිරිසක් දිනපතා මේ අයිලන්ඩ් එකට මායා බේ එකට ආපු එක වගේම බෝට් නිසා මෙතන තියෙන කොරල් සිස්ටම් එක කොරල් පද්ධතිය විනාශ වෙන පටන් ගන්න තියෙනවා. ඒක නිසා මේක 2021 වෙනකම් වහලා තියෙන්නේ. ඔයාලට බීච් එකට යන්න බෑ. හැබැයි මායා බේ එකට ගිහිල්ලා බලන්න අවසර තියෙනවා. ස්නෝක්ලින් කරන්න කැමති කවුරු හරි ඉන්නවා නම් මෙතන ලොකේෂන්ස් ගොඩක් තියෙනවා ස්නෝක්ලින් කරන්න පුළුවන්. සමහරක් අය ඉන්නවා ස්නෝක්ලින් ඩයිවිං වලටම විතරක් මායා බේ Phi Phi Island පැත්තට එන අය. අපි ඇත්තටම තායිලන්ඩ් ගිය ඔෆ් සීසන් එකේ ඒ හින්දා මෙතන Phi Phi Island වල බෝට්ස් ප්‍රමාණය ඉතාමත්ම අඩුයි. සීසන් එකේ આવොත් එහෙම මේක බෝට්ස් වලින් වැහෙනවා. සීසන් එක යන ඩිස්ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා. අපි පළවෙනි වීඩියෝ එකේ පෙන්වනවා වගේ සමහරක් වෙලාවට මුළු දවසම වහින දවසක් වුණොත් එහෙම ඔයගලන්ට මේ තරම් ලස්සනට මෙතන බලන්න බැරි වෙන්න පුළුවන්. ඒ වෙනස සැලකිලිමත් වෙන්න
අයිලන්ඩ් එකේ යන විදිය කිව්වොත් එහෙම ඔයගොල්ලෝ අයිලන්ඩ් එකට එද්දිම රිටර්න් ටිකට් එකක් අරගෙන තමයි එන්නේ. මතක ඇතුලේ ටිකට් එක හලා ගන්න එපා. ආපහු යද්දි ඒ ටිකට් එක ඔයගලන්ට ඕන වෙනවා. බෝට් එකේ තියෙන වෙලාවට වඩා අඩුතරම විනාඩි 15ක් විනාඩි 30ක්වත් කලින් පිය එකට ඇවිල්ලා ඉන්න. එහෙනම් වීඩියෝ එක බලන ගමන් subscribe කරන්න අමතක කරන්නත් එපා. අපි බෑක්පැකර් ශ්‍රී ලංකා